යන්නේ. අල්ලපු ගෙදර එකා කැසට් එක දැම්මා වගේ බං. මලම කරදරයක් අප්පා මේක. මේ මුකුත් කාලා ඉමුද? මුකුත් කාලා ඉමුද? නාලා ඉන්න? දැන් මං ඇඳුම් ගෙනාවෙත් නෑනේ. නෑ නෑ බං අවුලක් නෑ, මම දවල්ට එහෙම නානවා අඩුයි. දවල්ට කනවා අඩුයි? ලෙඩ වෙයි ඈ? හෙට වෙයි? හෙට මොනවද වෙන්නේ? ලෙඩ මොනවද කියන්නේ ඉතින් ගෑස් තමයි. ඒක නෙමෙයි, මේ පාර හැලොවින් පාටි ගියේ නෑ. හෙළුවෙන් පාටි? මේ පාර කියන්නේ මම නම් එහෙම කවදාවත් හෙළුවෙන් පාටි ගිහිල්ලා නෑ. අයියෝ යන්න එපැයි. මම නම් මේ පාර දෙකකටම ගියා. දෙකකටම ගියා. ඈ? හෙළුවෙන්? හැලොවින් තමයි. වයිෆ් අවුලක් නැද්ද? එහෙම අවුලක් නෑ. අපි දෙන්නම තමයි ගියේ. ඈ? වයිෆුත් ගියේ? නැතුව ඉතින් දෙන්නම එකට තමයි එක හැලොවින් පාටි එකකට ගියේ. පුදුම සද්දයක් නේ යකෝ, ඒක කතා කරනව ඇහෙන්නේ..